හායි යාළුවනේ, අද මං අරන් ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ FM transmitter එක ගැන. මං කලින් වීඩියෝ එකක් අපේ TikTok account එකේ දැම්මා. අපි ඉලෙක්ට්‍රොනික් ලොක්කර් YouTube channel එකෙන්. අපේ channel එකේ account එක තමයි මේ ඔයා දකින්නේ. එතකොට මේක සම්පූර්ණ රිවිව් එක අපේ channel එකේ තියෙනවා, YouTube channel එක ඔයාලට ගිහින් ඒක බලන්න පුළුවන්. මේක වැඩ කරන විදිය ටෙස්ටිං වීඩියෝ එකක් දැන් මං මේකට පස්සේ ප්ලේ කරන්නම්, ඔයාලට ඒක බලන්න පුළුවන්. මේක ඇවිල්ලා FM transmitter එකක්. මේක හරහා අපිට පුළුවන් FM radio signal එකක් ජෑම් කරන්න. ඒ කියන්නේ අපිට මේක හරහා පුළුවන් FM radio එකක් හැක් කරලා වගේ FM radio එකේ චැනල් එකක් තියෙනකොට අපිට මේ ටියුන් එක කරකවලා ටියුන් කරලා ඒ චැනල් එක හැක් කරන්න පුළුවන්. එතකොට අපි මේකේ කතා කරන මේ මයික් එකෙන් කතා කරන එක අපේ FM radio එකෙන් ඇහෙනවා. මේක මිලදී ගන්න පුළුවන් ඔයාලට මේක රුපියල් 850යි වෙන්නේ මේ කෑලි ටිකයි මේ බෝඩ් එකයි. ඔයාලට මේක පාස්ස ගන්න ඕනේ, අරගෙන අපි පාස්සල නෙමෙයි එවන්නේ. මේ තියෙන්නේ නම්බර්ස් ටික පිළිවෙලට ගහලා තියෙනවා. ඔයාලට පාස්ස ගන්න විතරයි තියෙන්නේ දාලා. මේක හොඳට වැඩ කරනවා. මේක රුපියල් 850 ඩෙලිවරි ගාස්තු 350යි වෙන්නේ. දැන් ඔයාලට අපේ TikTok account එකට ගිහලා බලන්න පුළුවන්. අපේ channel එකට ටැග් කරලා තියෙනවා link එක TikTok account එකේ. ඔයාලට YouTube channel එකට ගිහින් බලන්න පුළුවන්.